travel අපි මේ සැරේ අපේ ගමනාන්තයේ විදියට යන්නේ මාතර. අපි යන ගමන් මාර්ගයේ මේ සැරේ ගලිගමුව රත්නපුර පැල්මඩුල්ල ගහවත්ත සූරියකන්ද හරහා තමයි අපි මාතරට යන්නේ. නිල්වැල්ල බීච් එකට ගිහිල්ලා එතනින් පස්සේ තමයි මාතර තව ඇවිදින්න යන්නේ. කියන්නේ සූරියකන්ද හරහා යන්නේ. ලක්ෂණ පාරක් අපි දැන් ඉන්නේ මෙතන ලොකේෂන් එක ගාල්ල දෙනියාවේ මාදම්බ පාරේ. එතන අර එකදාක වංගු ටිකක් තියෙන තැනක ඉන්නේ දැන් අපි. දැන් මෙහෙම යන්නේ සූරියකන්දට. එහෙනම් අපි සූරියකන්ද හරියේ ලක්ෂණ තැන් තියෙනවා. ඒ තැන් වලදී හම්බෙමු. රත්නපුර සිට පැමිණෙන අයෙකුට රක්වාන පසුකර සුන්දර වංගුදායේ පාර හරහා සූරියකන්දටත් එතනින් දෙනියායටත් ගමන් කිරීමේ හැකියාව ඇත. මිලිපිටියේ සිට පැමිණෙන්නෙකුට කොළොන්න බුලුතොට හරහා සූරියකන්ද වෙත ගමන් කිරීමේ හැකියාව ඇත. රිවස්ටන් සුන්දරත්වයට සමාන ඉතා සෞම්‍ය වූ දේශගුණයක් මෙන්ම අලංකාර කඳු පැන්තුවලින් මැදි වූ මීදුම් සහිත පරිසරයකින් සමන්විත ප්‍රදේශයක් ලෙස සූරියකන්ද හැඳින්විය හැක. රක්වාන සූරියකන්ද හරහා දෙනියාය මාර්ගය මෙම සුන්දර කඳු පන්ති මැදින් දිවයයි. වාර්ෂිකව සැලකිය යුතු වර්ෂාපතනයක් ඇදහැරෙන මෙම සුන්දර පරිසර පද්ධතිය සබරගමුව පළාතේ ඇති තවත් සුන්දරම ඉසව්වක් වනවා. මෙම මාර්ගයේ සූරියකන්ද දෙනියාය අතර ගමන් කරන්නෙකුට ප්‍රපාතාකාර පෑවුම් අතරින් වැටී ඇති ගමන් මාර්ගයේ දෙපස ඉතා අලංකාර කඳු පන්ති මෙන්ම මීදුමින් වැසී යන වන ලැහැබවල් වැනි අලංකාර දර්ශන බහුලව දැක ගැනීමේ හැකියාව ඇත. එමෙන්ම රක්වානට පැමිණෙන ඔබට හඳපාන්නැල්ල මෙන්ම තවත් කුඩා දියඇලි සහ ජල තටාංග කිහිපයක සුන්දරත්වය විඳ ගැනීමේ හැකියාවද ලැබේ. And we'll grow in number, fueled by them to see the horizon, turn us to thousands. මේ සූරියකන්ද යන පාරේ පාර සංවර්ධනයේට කියලා කපලා දෙන්නේ. පාර ලොකු කරන්න වෙන්න ඕනේ. ලංකාවේ මාර්ග සංවර්ධනය කියන්න බෑ. ඒ හරිය මොකද්ද මාමේ? සූරියකන්දට තව ගොඩක් දුරද? කිලෝමීටර් 10ක් තියෙනවානේ. මෙහෙ තේවතුමයි තියෙන්නේ. තේවෙත් තියෙනවා මේ අපිට තියෙනවා. මේ කට්ටිය වුණා කරන්නේ. ඊළඟට ගමන් කිරීමේදී හමුවන රක්වාන නැරඹු ස්ථානයේ මෙන්ම වංගු 18 සහිත මාර්ගය දෙස ඉහළ සිට බැලීමේදී දර්ශනය වන්නේ ඉතා අලංකාර පරිසර පද්ධතියකි. I can see my own silhouette. I'm getting stronger, step by step. The clock is ticking, but there's no time for regrets. I've been flying from town to town, from London to Taiwan. I've been all around the globe trying to protect your soul. We are heroes tonight. We will fly above the sky. We are heroes tonight. Yeah. We are heroes tonight. We will fly above the sky. We are heroes feel like a dynamite, ready to explode right up in the sky. I need you to listen, I need you to hear, and don't show any fear. I've been flying from town to town, from London to Taiwan.
මේ අපි දැන් ඉන්නේ සූරියකන්ද පාර යන ගමන් මග ලොකු වංගු දිනවා. ලොකු වංගු දින ලස්සන පාරක්. දැන් ඉන්නේ 10 වෙනි මංගුව ගාව. මේ ගහලා තියෙනවා. කණුවක. පාරේ මග දැන් නම් ගස් කපලා පාර ලොකු කරන්න හරි හදන්න වෙන්න ඕනේ. පාර නම් මේ හදුනට කමන්නේ මොකද මේ පාර යන්න හරි අමාරුයි. ඒ වුණාට අර ගස් කපන පරිසරය පුළුවන් තරම් අවම කරගෙන ඒ සංවර්ධනය කරනවා නම් හොඳයි කියලා තමයි ඉතින් හිතෙන්නේ. මේ ගස් කපලා තියෙන හැටි දැක්කහම තව කිලෝමීටර් 4-5ක් විතර යද්දි සූරියකන්දට යන්න පුළුවන් මේ අපිට. Close till I get up. Time is barely on our side. I don't wanna waste what's left. The storms we chase are leading us. Love is all we'll ever trust. නැන්ද තේ එකක් බිව්ව හැකි නේද? And on we'll go. Through the wastelands, through the highways, till my shadow turns to sun rays. And on we'll go. Through the wastelands, through the highways, and on we'll go. අපි දැන් සූරියකන්දට යන ගමන් ඉන්නේ. මෙතනින් දකුණු පැත්තට තියෙන පාරේ උඩට ගියාම තමයි මේ ITN එකයි රූපවාහිනී සම්ප්‍රේෂක කුළුණු දෙක තියෙන්නේ. උඩට යද්දි නම් පාර ගොඩක් අබලන්, දැනටත් ගොඩක් අබලන්, ඉස්සරහටත් ඒ වගේ කියලා පේනවා. පරිසරය හැබැයි ගොඩක් ලස්සනයි. අපි උඩට ගිහින් බලමු. Melodies we haven't played. No, I don't want no rest. Echoing around these walls, fighting to create a song. I don't wanna miss a beat. And on we'll go. Through the wastelands, through the highways, till my shadow turns to sun rays. And on we'll go. Through the wastelands, through the highways, and on we'll go. තියෙන උඩට තිබ්බ පාරේ ආවහම ආයේ වම් පැත්තට හැරෙන්න තියෙන පාර. බයික් එකක යනවා නම් වගේ යන්න පුළුවන්. පාර ගොඩක් කැඩිලා හොඳටම අබලන් තත්ත්වයේ තියෙන්නේ. And we'll grow in number, fueled by them to see the horizon, turn us to thousands. And we'll grow in number, fueled by them to see the horizon, turn us to thousands. And on we'll go. Through the wastelands, through the highways, till my shadow turns to sun rays. And on we'll go. Through the wastelands, through the highways, and on we'll go. සූරියකන්ද කඳු මුදුනට යන පාර ගැන කියනවා නම් බොහොම අබලන් පාරක්. බයිසිකලෙකුණත් යන්න හරිම අමාරුයි. දෙන්නෙකුට නම් යන්න බෑ. දෙන්නෙක් ගියන අනිත් එක්කනට අනිවාර්යෙන් බහින්න වෙනවා. කන්ද මුදුනේ කැම්පින් කරන්න පුළුවන්. කැම්පින් කරන තැන් දෙක තුනක් තියෙනවා. කැම්පින් වල කරන්න බලාපොරොත්තු වෙනවා නම් මුලින්ම ටවර් එක ගාව ඉන්න කට්ටියෙන් අවසර අරගෙනම කැම්පින් කරන්න. එතකොට ප්‍රශ්න නැතුව කරන්න පුළුවන්. මුදුනට සිරිපාදෙත් පේනවා. ඒත් අපි ගිය දවසේ නම් පොඩි මන්දාරම් ගතියක් තිබ්බ හින්දා සිරිපාද පෙවුන්නේ To protect your soul. We are heroes tonight. We will fly above the sky. We are heroes tonight. Yeah. We are heroes tonight. අන්ද කඳු මුදුනේ පිහිටලා තියෙන ITN එකේ රූපවාහිනිය සම්ප්‍රේෂක කුළුණු වෙත සාමාන්‍ය ජනතාවට නම් යන්න අවසර නැහැ. ඒත් මේ මාර්ගය දිගේ ඉහළටම යන්න පුළුවන්. මේ මාර්ගයේ ඉහළට ගමන් කරද්දී
වංගු 18 සහිත මාර්ගය සහ අවට පරිසරය බලද්දී ඉතාම අලංකාර පරිසර පද්ධතියක් තියෙනවා. ලස්සනයි. රක්වාන සූරියකන්ද හරහා දෙනියාය පරණ රක්වාන සූරියකන්ද පාර යන්න ලැබෙන අවසාන කාලයයි මේ. ආයි කවදාවත් මේ පාර මේ විදිහට යන්න හම්බ වෙන්නේ නැහැ. තවම ගිහින් නැති කට්ටිය ඉක්මනට යන්න පාර පුළුල් කරලා ප්‍රතිසංස්කරණය ආරම්භ කරලායි දැනට තියෙන්නේ. දැනට නම් යන්න බාධාවක් නැහැ. යන්න පුළුවන්. try